YouTube channel. ඔන්න ඉතින් අද ඔක්තෝබර් 1st. ඒ කියන්නේ අද ලෝක ළමා දිනය. අද මගේ වීඩියෝ එක බලන හැමෝටම සුබ ලෝක ළමා දිනයක් කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔන්න ඉතින් අද මම ඇවිල්ලා තියෙන්නේ World Children's Day එක සෙලිබ්‍රේට් කරන්න Kids Preschool එකට. එහෙනම් අපි Kids Preschool එකේ බබාලා කොහොමද ලෝක ළමා දිනය සෙලිබ්‍රේට් කරන්න කියලා දැන් බලමු. ඒගොල්ලෝ ලස්සනට සී එකක් හදලා තියෙනවා. සම්පූර්ණ මොහොතක්ම ඒගොල්ලෝ හදලා තියෙන ඒගොල්ලෝගේ අත්කම් ප්‍රමාණ වලින්. බබාලා පුතලා ගොඩක් ලොකු වැඩක් තමයි මේ කරලා තියෙන්නේ. එහෙනම් එන්න මාත් එක්ක අතලට යන්න.
ළමයින්ටම මෙන්න මේ ලස්සන මාළු පැටව ටික gift එකකට හම්බෙනවා. ඇත්තටම අපි සතුන්ට ගොඩක් හිංසා කරන කාලේ මේ විදිහට සතුන්ට ආදරය කරන ක්‍රමයක් චූටි බබාලට පුරුදු කරනවා කියන්නේ ඇත්තටම ගොඩක් ලොකු ආදර්ශයක්. ශාක්ලගේ කේවුතු ගොඩක් අඳුරුයි. ඒ නිසා මේ ඩාර්ක් තීම් එකට තමයි ඒගොල්ලෝ හදලා තියෙන්නේ එක. එතනට ගියාම ඔයාලට පේනවා චූටි කට්ටිය එනලා අත් එක්කම හදපු ලස්සන ශාක්ල ටිකක් ඉන්නවා. ලොකු මිස් අපේ දිනුක්ෂි ටීචර් තමයි අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් අද ඒගොල්ලෝ ගොඩක් චූටි බබාලා එකතු වෙලා ගොඩක් ලොකු වැඩක් තමයි කරලා තියෙන්නේ. ඉතින් මේ වැඩේ කරන්න බලන ඕගොල්ලන්ටත් වෙනවා ගොඩක් ඒගොල්ලෝ මහන්සි වෙලා තියෙනවා කියන්න. ඉතින් චූටි බබාලාත් එකතු කරගෙන මේ කරපු ලොකු වැඩේ ගැන අපි ටීචර් කෙනෙක් අහලා බලමු. ඔව් ඇත්තටම මේක ලොකු වැඩක්. අපි මාස දෙකක් විතර තිස්සේ මහන්සි වුණා පොඩි අයත් එක්ක. පොඩි අය වගේම අපිට දෙමව්පියන් ගොඩක් මේ උපකාර කරා මේ වැඩේට. චූටි අයගේ චූටි නිර්මාණ වලින් තමයි මේක ඇත්තටම මේ ලස්සන වෙලා තියෙන්නේ. මොකද එයාලගේ ලෝකේ, ඒගොල්ලන්ගේ ලෝකේ මාළු වලින් පිරිච්ච ලෝකෙකට හරිය ආසයි. ඉතින් අපි මේ ටීම් එක තෝරගත්තෙත් ඒකයි. හුඟක් මහන්සි වෙලා පොඩි අය ඉරලා, කපලා, අලවලා, පාට කරලා, ගුලි කරලා ගොඩාක් දේවල් කරා. හැබැයි අපිට උවමනාව වුණේ චිල්ඩ්‍රන්ස් ඩේ එක දවසේ මෙයාලව ගොඩාක් පුදුම කරන්න. එයාලා දැනගෙන හිටියේ නෑ ඒගොල්ලෝ ගුලි කරලා අලෝපු දෙයි මේ වගේ ලස්සන දෙයක් ඒගොල්ලන්ට දැක ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒක නිසා මේ අපි සතුටු වෙනවා. ළමයි ඇත්තටම සතුටු වුණා, දෙමව්පියෝ සතුටු වුණා. ඒක නිසා අපිට සතුටු වෙයි චිල්ඩ්‍රන්ස් ඩේ එක දවසේ මේ වගේ දෙයක් අපිට දරුවෝ වෙනුවෙන් ඉස්පත් කරලා පුළුවන් නේද? ඒක තමයි අපි අද මේ චූටි බබාලට මුහුදු පතුලෙන් අල්ලගෙන යන මාළු පිටුත් දීලා තියෙනවා. ඉතින් එයාලා තවත් ආසයි මේක අරගෙන ගෙදර ගිහිල්ලා එයාලගේ ටැංකියට දාලා ඒගොල්ලන්ගේ ප්‍රසන්ට් එක විදිහට අපි අද මේකට මාළු එකක් දෙනවා. නේද? ඔයගොල්ලෝ දැක්ක චූටි බබාලට ලස්සන ප්‍රසන්ට් එකකුත් හම්බ වෙනවා. මේ වගේ concept එකක් ගෙනල්ලා අපේ ගෙදර තියෙන චූටි මාළු ටැංකිය මේ විදියට ලොකුවට හදලා ඇත්ත විදියට හදලා පෙන්නන්න චූටි බබාලගේ චූටි අත් වලින් ගොඩක් මහන්සිලා මේ ටීචර් කිව්ව විදියට මේ නිර්මාණය කරලා තියෙන එක ගැන ඒත් එක්කම මේ නිර්මාණයට දායක වෙච්ච දෙමව්පියන්ට ඒ වගේම ගුරුවරුන්ටත් අපි මේ අවස්ථාව ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒත් එක්කම මේ අවස්ථාවට මට ආරාධනා කරාට අපි ටීචර්ටයි හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම ඔයගොල්ලන්ට මම තව ටිකක් ඉස්සරහට ගියාම පෙන්නන්නම්. මේගොල්ලන්ට අද දවසේ චූටි ගෑනු ළමයින්ට ඒගොල්ලෝ මර්මේඩ් කෙනෙක් විදියට අඳලා යාළුවට ලස්සන ෆොටෝග්‍රාෆ් එකක් අරගෙන දෙනවා. ඒත් එක්කම අපේ පිරිමි ළමයින්ට පයිරට්ස් කෙනෙක් විදියට ලස්සන ෆොටෝග්‍රාෆ් එකක් අරගෙන දෙනවා. ඉතින් අපි ඉස්සරහට ගිහින් බලමු කොහොමද ඒගොල්ලෝ ඒ විදියට ෆොටෝස් ගන්න කියලා.
චුටි චුටි දේවල් ගොඩක් සතුටක්. ඉතින් අන්න ඒ වගේ ඉවෙන්ට් එකක් ඕගනයිස් කරපු කට්ටියක් මේ ඉන්නේ. ඉතින් මේකට අපි ඇයි මේ මුහුද කියන තේමාව තෝරගත්තේ කියලා අපි අක්කෙන් අහලා බලමු. අතන ලෝක ළමා දිනේ වෙනුවෙන් අපි දරුවෝ ඉන්දියක් කරන්න හිතුවා. ප්‍රින්සිපල්, වයිස් ප්‍රින්සිපල් වගේම ටීචර්ස්ලා ඔක්කොම එකතු වෙලා අපි මුහුද කියන තීම් එක ගන්න හේතුව තමයි මුහුද කියන්නේ ගොඩක් දරුවෝ ආස කරන දෙයක්. ඉතින් යාලා කැමති දැන් බීච් එකකට ගියා වුණත් ඒගොල්ලෝ හරි ආසයි සෙල්ලම් කරන්න. ඒ වගේ අපිට ආස හිතුණා ඒ කියන්නේ මේ මුහුද ඒ විදිහටම දරුවන්ගේ අත්කම් වලින් කියන යාලගේම හෑන්ඩ් ක්‍රාෆ්ට් වලින් ඒ විදිහටම එලි දක්වන්න පුළුවන් වෙන්න ඕනේ කියලා. ඉතින් ගොඩක් මාස ගාණක් තිස්සේ අපි මේක ප්ලෑන් කරා. දැන් ප්ලෑන් කරලා ඒක එන්න ඕන විදිහ ස්ටෙප් බයි ස්ටෙප් ප්ලෑනින් කරලා එතකොට දැන් කොහොමද ක්‍රාෆ්ට් කොහොමද දෙන්න ඕනේ මෙතෙන්ට බබාලගේ මොන විදිහේ ක්‍රාෆ්ට් ගන්න ඕනේ කියන එක අපි ඉස්ලාම් තීරණය කළා. ඊට පස්සේ තමයි අපි දෙමෝපියන්ගේ සහයෝගය ඇතුව දරුවන්ගේ ක්‍රාෆ්ට් වලින් විතරක් ගොඩක් 90% විතර මේක හදාගන්න පුළුවන් වුණා. ඉතින් දරුවෝ හරි ආසාවෙන් තමයි ඒ දේවල් කරේ. මොකද යාලා හරි කැමති මේ පොඩි ඒ කියන්නේ මුහුද ඇතුලේ තියෙන දේ කියන දේ යාලා සාමාන්‍යයෙන් කලාතුරකින් අපිටත් දකින්න ලැබෙන දෙයක්. ඒ කියන්නේ ස්ටාර් ෆිෂ්ලා ඒ වගේ යාලා ඉන්නේ කොහොමද කොහෙද ඉන්නේ වගේ දේවල්. ඉතින් මෙයාලාද මේ සතුට වෙන විදිහ අපි දැක්කා. ඉතින් අපිට හිතුණා අර ඒ තීම් එකටම මෙයාලා දෙන්න ගර්ල්ස් ගනම් මර්මේඩ්ස්ලා විදිහට ඇඳුත් එයාලා අර මුහුද ඇතුළෙම ඉන්නවා කියන හැඟීම දැනෙන්න තමයි අපි මෙයාලා මර්මේඩ්ස්ලා විදිහටම ඇඳුවේ. ඒ වගේම තමයි නැවක් දැම්මා අපි ෂිප් එකක් මෙතන හදලා. ඉතින් බොයිස්ලාට අපි මේ තීම් එක දැම්මා. එයාලා එතකොට එයාලටත් මේ මුහුදේ හැඟීම එන්න ඕන නිසා. ඒ වගේම තමයි අපි අවසානයේ එයාලට මුහුදෙන් දෙයක් අරගෙන යනවා වගේ හැඟීමක් දෙන්න මෙන්න මේ වගේ කියන්නේ චූටි මාළු ටිකක් දෙන්න හිතුවා. එතකොට එයාලා මුහුදට ඇවිල්ලා මුහුදෙන් මාළු අරගෙන යනවා වගේ හැඟීමක් දැනෙන්න තමයි අපි මේ දේ කරේ. ඉතින් අපි අද දකින්න කිව්වත් කට්ටියගේම මූණ වල කොහොමද තිබුණ හිනාව කියලා. ඇත්තටම අද ගොඩක් මම දැක්ක කට්ටිය කොහොමද සන්තෝෂ වෙන්නේ කියලා අපේ චූටි බබාලා ටික. ඒගොල්ලන්ට ඇත්තටම චූටි තෑග්ගක් හම්බුණා. අපි සාමාන්‍යයෙන් දන්නවා චූටි බබාලාට චූටි තෑග්ගක් අපි සීනි බෝලයක් වුණත් දුන්නත් ඒගොල්ලෝ ගොඩාක් සතුටු වෙනවා. ඉතින් මේක සීනි බෝල වගේ නෙමෙයි. ඒගොල්ලන්ට යාළුවෙක් වගේම ඇත්තටම මේ මාළු ටික යාළුවට අරගෙන යන්න පුළුවන්. මොකද චූටි කට්ටිය ගොඩක් ආසයි. එයාලට යාළුවෙක් කම්පැනියන් කෙනෙක් ඉන්නවා නම්. ඉතින් චූටි කට්ටිය බලු පැටවුන්ට පූස් පැටවුන්ට ආසයිනේ. ඒක ඉතින් අපි හැමතැනම දකින්න දෙයක්. අපි චූටි බබෙක්ට ගෙදර ගියොත් එයාට පෙට් කෙනෙක් විදියට මොකක්ද ඕනේ කියලා අහුවොත් එයාලා සාමාන්‍ය කෙනෙක් මට බලු පැටියක් අරන් දෙන්න මට පූස් පැටියක් අරන් දෙන්න කියලා කියන්නේ. ඒ වුණාට මේ සැරේ ඒගොල්ලන්ට හම්බෙලා තියෙනවා ලස්සන මාළු පැටව ටිකක්. ඉතින් ඇත්තට මේ concept එක ඔයගොල්ලෝ හොම් තේරෙනවා ඇති ගොඩක් ගැඹුරු concept එකකට ඒගොල්ලෝ මේ වැඩේ සංවිධානය කරලා තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්න අපි වුණත් චූටි දෙයක් මාස ගාණක් අපි සෑහෙන මහන්සි වෙලා ඒ දේ අන්තිම ප්‍රතිඵලය ලැබෙද්දී අපිට තියෙන සතුට. අන්න ඒ වගේම තමයි අද මම මෙතනට ආවට පස්සේ ඔයගොල්ලන්ටත් වෙන්නේ නැති මේ චූටි බබාලාගේත් එක්ක මෙයාලගේ දෙමව්පියන්ගේ ඒ වගේම ගුරුවරුන්ගේ කොච්චර සතුටක්ද තිබ්බේ කියලා එයාලගේ මේ අවසාන නිර්මාණය මේ විදිහට ලස්සනට එළි දක්වන්න පුළුවන් වුණාම. වල ඉන්න ෆිෂ් වගේම ෆිෂ් තමයි ඉන්නේ දැකද? මෙයා තමයි ජෙලි ෆිෂ්. මේ ජෙලි ෆිෂ්. එතකොට මෙයාලා චුට්ට කැංකි ෆේස් එකක් තියෙන තරහ ගිහිල්ලා වගේ ඉන්නේ. මෙයාලා ඉන්නේ මුහුද පතුලේ. තේරෙනවද? මේ ෆිෂ් නම් ඉන්නේ ටැංක් වල. මෙයාලා නම් ඉන්නේ අපේ ටැංක් වල. ඒවට මේගොල්ලෝ මතකෙට තමයි මේ ඔයාලට දීලා තියෙන්නේ. එන්න යන්න අපි තව ෆිෂ් ටික බලන්න. මෙයා බලන්නකො මේ මෙයාගේ ෆිෂ්. මේ ෂාක් කෙනෙක්. මෙයාට තරහ යනවා. ෆිෂ් මේ අනිත් චූටි ෆිෂ් දැක්කම මෙයාව දැක්කම කන්න ආස හිතෙනවා. ආසයිනේ මේ බලන්න උඩ මේ බෝට් වල පීන මේ අපිට ඒගොල්ලන් ෂැඩෝ එක විතරයි පේන්නේ මේ ලස්සන ෆිෂ් කෙනෙක්. මෙයාගේ මෙහෙම කපලා මේ ඒවානේද මේක හැදුවේ? හරි ලස්සනයි නේ. මේ තමයි අපි යන්නේ මුහුදු පතුල ඇතුළට මුහුදු පතුල බලන්න. ඔන්න ලස්සන මුහුදු පතුල බලාගෙන යන්නේ අපි. ඉතින් බලන්න හැමෝම අපි යන්නේ ෂාක්ලා ඉන්න ගුහාවකට. මේක ඇතුලේ ඉන්න හරිම සැරයි. ඊළඟගේ මවුත් එක මේ බලන්න. ඕපන් කරන් ඉන්නේ. යම් බලන්නත් මේක ඇතුළට ෂාක් මොකද කරන්නේ බලන්න. අපි කොහොමද World Children's Day එක kids preschool එකේ චූටි පොඩිත් එක්ක සෙලිබ්‍රේට් කරේ කියන එක. එහෙමනම් මම මේක මගේ වීඩියෝ එක ඉවර කරන්න හිතුවාද? ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා මගේ Dilee Fam එකට එකතු වෙන්නත් කියලා මම ඔයගොල්ලන්ට ආදරෙන් ආරාධනා කරනවා. ඒත් එක්කම මේ වගේ ලස්සන වීඩියෝස් ඔයගොල්ලෝ යාළුවොත් එක්ක share කරගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බෙමු. So guys, don't forget to subscribe my YouTube channel. Have a nice